සියලුම දෙනා ආයුබෝවන් කියලා පිළිගන්නවා හරි මග වෙතින් ගෙනෙන අලුත්ම වීඩියෝ එකකට. ඔන්න අදත් මම ආවේ ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට ලොකු ගැටලුවක් වුණු නොනවතින කැස්සට ප්‍රතිකාර ක්‍රම කිහිපයක් සම්බන්ධවයි. මම විශ්වාස කරනවා ඔයාලා ගොඩක් අයට මේ ගැටලුව ඇති. උණ, සෙම් ප්‍රතික්ෂාව, කැස්ස මෙම රෝග අපිට නිතර හැදෙන අවස්ථාව ඇත්තටම වැඩි. ඒ අතරින් මේ කැස්ස කියන්නේ අපි ගොඩක් අපහසුතාවයට පත්වෙන රෝගයක්. බස් එකක, පාරක, ඔෆිස් එකක මිනිස්සු ගැවසෙන තැනක මේ කැස්ස හැදුනම මිනිස්සු අපි දිහා බලන්නේ වපරහින්. මේ කොවිඩ් ප්‍රශ්න එක්ක අපි තවත් අපහසුතාවයට පත්වෙනවා. ඒ වගේම දූවිලි වැදීමෙන්, සීතල ආහාර ගැනීමෙන්, මහන්සි වීමෙන් මේ කැස්ස වැඩි වෙන්න පුළුවන්. ඔබ රැකියාවක් කරන කෙනෙක් නම් ඔබේ රැකියාව කර ගැනීමට පවා අපහසු වෙන්න පුළුවන්. ඒ වගේම නිතර කැස්ස ඇතිවීමෙන් උග්‍ර තුල වේදනාවක්, පපුවේ වේදනාවක්, තෙහෙට්ටුවක් ඇති වෙන්න පුළුවන්. සමහර වෙලාවට අපිට වචනයක් කතා කරන්න බැරි තරම් මේ කැස්ස වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම මේ කැස්ස වර්ධනය වෙලා හතිය හැදිලා ඔයාලට දුමාල්ලන්න, එහෙමත් නැතිනම් ඉන්හෙලර් පාවිච්චි කරන්නත් වෙන්න පුළුවන්. ඒ වගේම ශරීරය ගොඩක් මහත අයට මේ කැස්ස එක්ක මුත්‍රා පිට වෙනවා. මේ ගැටලුව නිසා ඒ අය ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. ඉතින් මම හිතනවා දැනටමත් ඔයාලා ගොඩක් අයට මේ කියන අත්දැකීම් ඇති. ඔන්න මං අද ඔයාලට මේ ලොකු කරදරයක් වුණු කැස්සට ප්‍රතිකාර ක්‍රම කිහිපයක්ම කියලා දෙන්නම්. අපි බලමු පළවෙනි ක්‍රමය මොකක්ද කියලා. මේකට අපිට අවශ්‍ය වෙනවා වැල්මි, මුදුරස්පලම්, සූකිරි එකම ප්‍රමාණයකට අරගෙන කසාය කර උදේ හවස පානය කරන්න. මේ ඖෂධය කැස්සට ප්‍රත්‍යක්ෂ ඖෂධයක්. අපි බලමු දෙවෙනි ක්‍රමය මොකක්ද කියලා. මන් දැන් ඔයාලට කියලා දෙන්නම් කැස්සට නිවාරණ කැඳ වර්ගයක්. මේකට අපිට ඕන වෙනවා යකිනාරංකොළ. යකිනාරංකොළ වංගෙඩියක කොටා ඒ යුෂ අරගෙන අපි සාමාන්‍යයෙන් කැඳ සාදන ආකාරයට කැඳක් සාදා පානය කරන්න. මෙයත් මේ නොනවතින කැස්සට ඉතාමත් සාර්ථක ප්‍රතිකාර ක්‍රමයක්. ඒ වගේම කැස්ස සුව වෙන්න තවත් කැඳ වර්ගයක් මම ඔයාලට කියලා දෙන්නම්. මේකට ඕන වෙනවා ඉඟුරු කොළ, ඉඟුරු මුල්, ඉඟුරු වල. මේ කැඳ හදද්දී ඉඟුරු කොළ වැඩියෙනුත් මුල් සහ අල අඩුවෙනුත් ගත යුතුයි. ඔන්න දැන් ඔයාලට පුළුවන් අපි සාමාන්‍යයෙන් කැඳක් සාදන ආකාරයට කැඳක් සාදා පානය කරන්න. මේ කැඳ කැස්සට ඉතාමත් හොඳයි. සෙම් ප්‍රතික්ෂාවටත් ලොකු සහනයක් ලැබෙනවා. ඇත්තටම මේ කැඳ වර්ග අපේ මිනිස්සු පාවිච්චි කරනවා ගොඩක්ම අඩුයි. කැස්ස, සෙම් ප්‍රතික්ෂාව හැදුනම මේ කැඳ පානය කරලා බලන්න ඔයාලට ලොකු සහනයක් දැනෙයි. හරි දැන් අපි බලමු තුන්වෙනි ක්‍රමය මොකක්ද කියලා. මම ඔයාලට කියලා දෙන්නම් කැස්ස අඩු කරගන්න කටගැස්මක් ගැන. මේකට නම් ඔයාලා ගොඩක් කැමති වෙයි. මේක හදාගන්න අපිට ඕන වෙනවා ඇඹුල් දොඩම්, ඒ වගේම සූකිරි. සූකිරි ටික කැබලි කරලා එයට ඇඹුල් දොඩම් යුෂ දමා මෙය ළඟ තියාගෙන කැස්ස හැදෙන වෙලාවට කන්න. ඔයාලට ලොකු සහනයක් දැනෙයි. දැන් අපි බලමු හතරවෙනි ක්‍රමය මොකක්ද කියලා. ඔයාලට තදින්ම කැස්ස තියෙනවා නම් ඉඟුරු හොඳින් සුද්ධ කරලා සිහින් කැබලි වලට කපා කුඩා භාජනයකට දාලා එයට තල් සූකිරි මිශ්‍ර කරලා තදින් කැස්ස හැදුනම එයින් සල්පයක් ආහාරයට ගන්න. එයින් කැස්ස අඩු වෙලා ඔයාට ලොකු සහනයක් ලැබෙයි. ඉතින් මම හිතනවා මේ කියපු කාරණා ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාට නොනවතින කැස්සක් තියෙන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් එහෙම නැති කෙනෙකුට උනත් මේ වීඩියෝ එක ඒ වගේම අපේ channel එකේ දාන වීඩියෝ ඇත්තටම සෑහෙන වැදගත් වෙයි. මොකද ඔයාට නැතත් ඔයාගේ පවුලේ කෙනෙකුට වෙන්න පුළුවන්, ඔයාගේ ඥාතියෙකුට වෙන්න පුළුවන්, ඔයාගේ අසල්වාසියෙකුට වෙන්න පුළුවන්, යාළුවෙකුට වෙන්න පුළුවන්. මේ කියන රෝගයක් හැදුනට පස්සේ ඔයා මේ ප්‍රතිකාර ක්‍රම දැනගෙන හිටියොත් ඔයාට පුළුවන් ඒ අයට මේ ගැන කියලා දෙන්න. ඉතින් ඒ නිසා මම හිතනවා මේ රෝග තියෙන අය වගේම නැති අයත් මේ වීඩියෝ බැලීම සෑහෙන වැදගත්. ඔයාලගේ දැනුමට මේ කියන කාරණා එකතු කර ගැනීමට. මම හිතනවා මේ වීඩියෝ එක වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේම තවත් වටින වීඩියෝ දිගටම නරඹන්න අපේ channel එකත් subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේම වටින වීඩියෝ එකකින් නැවතත් හමු වෙනතුරු මම මේ වීඩියෝෙන් සමුගන්නවා. ඔයාලට සුබම සුබ දවසක් වේවා.